Kuvvetlerde senin geleni, oba geziyordu hep çeneleri, oba ve sadrem piligandı var. Mene denle bunu dava tunasın bu vatakın. Sema kamak mı ve vesayete kamak yaklaşı sangardını karımın apın ayına artık eşakti vat karını bağı. Canadipati ilanı büyüklüğünü singe bahata pavasadı. İde avaşı bahası kam sarasıymada kreşi kamı navi karıda seva madistanı etikereymada sarasım karıtı bine bağıdı. ජනාධිපති වරයා සඳහන් කළේය. ජනාධිපති රණවීර වික්‍රමසිංහ මහතා මෙම අදහස් පළ කර සිටියේ 2024 අයවැය යෝජනාවක් වන උරුමය වැඩසටහන පිළිබඳ ජනතාව දැනුවත් කිරීමේ වැඩසටහනේ පළමු අදියර අනුරාධපුර ලජ්ජාකමදී ආරම්භ කරමිනි. ශ්‍රැංගිලා හෝටලයේ සතු ඉඩම සෙල්ලම් කරව පැවරීමට හැකියාව තිබුණේ නම් පරම්පරා ගණනක් අපේ රටේ ගොවිතැන් කළ ජනතාවට සින්නකරපු ලබාදීමේ වරද කොමක්දයි ජනාධිපතිවරයා මෙහිදී ප්‍රශ්න කළේය. ශ්‍රැංගිලා සතු ඉදිමෙන් ශ්‍රී ලංකාවටද විදේශ විනිමය ලැබෙන වාසියම නවීන කෘෂි කර්මාන්තය තුළින් අපනයන ආර්ථිකය ශක්තිමත් කළ හැකි බවද ජනාධිපති රණවීර වික්‍රමසිංහ මහතා පෙන්වා දුන්නේය. රටේ ගොවිතැන් කරන ජනතාවට සින්නකරපු ලබාදීම ඔවුන්ගේ මුතුන් මිත්තන්ගේ උරුමය ලබාදීමක් මෙන්ම රජයේ ස්තුතිය පුද කිරීමක් බවද ජනාධිපති රණවීර වික්‍රමසිංහ මහතා සඳහන් කළේය. මෙවැනි සම්පවත් ලද සැනින් දැනගැනීම සඳහා ඔබගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.